මම තාරුක ගුණරත්න ක්ලික් ප්‍රොඩක්ෂන් වෙතින් ගේන අපේ බි ස්ටෝරීස් මේ විශේෂ වැඩසටහන ඔන්න ඉතින් අද ආරම්භ වෙනවා. ඉතින් මේ වැඩසටහනේදී අපි කතා කරන්නේ නව ශ්‍රීලන්තයේ ඉන්න ශ්‍රී ලාංකිකයන්ගේ ශ්‍රී ලාංකික ව්‍යාපාර ගැන. ඒවා පටන් ගත්තේ කොහොමද? ආරම්භය, ගමන, ලැබුණු අභියෝග, ලැබලා තියෙන ජයග්‍රහණ, මේ හැමදේම ගැන පොඩි බිස්නස් එකක් වුණත් ලොකු බිස්නස් එකක් වුණත් ඒ ගැන ලොකුවට කතා කරන්න අපි සූදානම්. ඉතින් පළවෙනි වැඩසටහනට මම එක්කරන් ඇවිල්ලා ඉන්නවා විශේෂ පුද්ගලයෙක්. විශේෂ පුද්ගලයෙක් කිව්වට පුද්ගලයෝ දෙන්නෙක් වෙන්න ඕන. මොකද මදුෂාන් ඉන්නවා මගේ දකුණු පැත්තෙන්, ෂේන් එම් ඉන්නවා මගේ වම් පැත්තෙන්. ඉතින් ආයිබෝන් මල්ලි. කොහොමද? හොඳින් ඉන්නවද? හොඳින් ඉන්නවා. බොහොම ස්තුතියි ඉස්සෙල්ලා මට ඉන්වයිට් කරාට මේ එපිසෝඩ් එකටම. අනිවාර්යෙන්. ඉතින් අපි මදුෂාන් අයියා එහෙම නැත්නම් ෂේන් එම් කවුද කියලා මදුෂාන් අයියගෙන් අහමු. අයියේ ඔයා ගැන කෙටියෙන් කිව්වොත් කොහොමද කියන්නේ? මම තාත්තා කෙනෙක්, ඒ වගේම ආදරණීය හස්බන්ඩ් කෙනෙක්, YouTuber කෙනෙක්, රියල් එස්ටේට් ඒජන්ට් කෙනෙක් සහ මියුසිෂියන් කෙනෙක්. කෙටියෙන් සරලයි. හොඳයි. එතකොට අයියේ මට ඇත්තට මේ කතා කරන්න ඕන අයියේ දැන් මම අයියා වඳුරගන්නේ ඇත්තට මියුසිෂියන් කෙනෙක් විදිහට. එතකොට මම නව ශ්‍රීලන්තයට ආපු කාලේ මගේ වැඩසටහනකදී වැඩසටහනක් කියන්නේ මගේ එන්ගේජ්මන්ට් එකේදී අයියා තමයි මියුසිෂියන් විදිහට හිටියේ. එතකොට අයියා නව ශ්‍රීලන්තයට කොයි කාලෙද ආවේ? මම නිව්සීලන්ත වලට එන්නේ 2014 මල්ලි. 2014 ඇත්තටම එන්න හේතු වුණෙත් මගේ වයිෆ්ගේ මාස්ටර්ස් වල තමයි මෙහෙට ආවේ. රයිට්. එතකොට අයියා මියුසික් පටන් ගත්තේ ඒ කාලේ නෙවෙයි ඊට බොහොම කාලෙකට කලින්. පටන් ගන්නේ 2002. මම එක වසරේ එතකොට. සෑහෙන වයසයි කියලා අපිව කියන්නේ බෑ. එතකොට අයියා දෙක වසරේ. right. එතකොට 2002 පටන් ගත්ත ගමන එහෙම මෙහෙට ඇවිල්ලා ආපහු පටන් ගත්තද? එහෙම නැත්නම් කොහොමද ඒක වුනේ? ඒක ලස්සන කතාවක්. ඇත්තටම මෙහෙට ආවේ මියුසික් කරන්න නෙමෙයි. ඉතින් 2014 දී මම යනවා මෙහෙට ඇවිල්ලා මාස 8ක් විතර කවුරුත්ම හම්බ වෙන්නේ නැහැ. අපි අප දවසට කවුරුත් දන්නේ නැහැ. ඉතින් දවසකදී අපිට හම්බ වෙනවා බොහොම ලස්සන හොඳ හිතවත් අක්කා කෙනෙක්. ඒගොල්ලෝගේ ගෙදර දිනේකට එන්න කියලා කිව්වා. එතනදී මගේ කීබෝඩ් එක තිබ්බා නිකන් අර පැෂන් එක තිබ්බ මියුසික් නේ. ඒක ඒ කාලේ ළඟ තිබ්බ එක. ඉස්සෙල්ලම නිව්සීලන්ත වල සින්දුවක් කියන්න හම්බුනේ එතන. ඊට පස්සේ කිව්වා මදුෂාන් මල්ලි මේ වගේ වැඩක් පටන් ගන්න. ඔයාලට තියෙන ටැලන්ට් එකත් එක්ක උඩින් වැඩක් ගන්න පුළුවන්. ඉතින් 2014 එතන පටන් ගත්ත එක තමයි අද වෙද්දි මේ ඇවිල්ලා තියෙන ගමන ටර්නින් පොයින්ට් එක. රයිට්. එතකොට පොඩි ඩිනර් පාටි එකකින් පටන් ගත්ත මියුසික් ගමන තමයි දැන් සම්පූර්ණයෙන්ම අයියා දැන් බිස්නස් එකක් විදිහට කරගන්නේ. ඔව්. හරි. ඊළඟට අයියේ මගේ දෙවෙනි ප්‍රශ්නෙට මම එනවා. එතකොට මියුසික් එක බිස්නස් එකක් විදිහට අයියට පටන් ගන්න හිතුනේ ওই ඩිනර් පාටි එකෙන් පස්සේ. හරිනේ නේද අයියා? එතකොට අයියට හිතුණාද මේක බිස්නස් එකක් විදිහට නිව්සීලන්ත වල කරන්න පුළුවන් කියන එක? එහෙම හිතුන්නේ ඇත්තටම. ඒක ලොකු අභියෝගයකුත් වුණා. මොකද පටන් ගන්නමේදී ලේසි වුණ නැහැ. ඉන්ස්ට්‍රුමන්ට්ස් තිබ්බේ නැහැ, කීබෝඩ් එක විතරයි. ඔව්. තමන්ට කියලා කැපිටල් සීඩ් එකක් ලොකුට තිබ්බෙත් නැහැ. හරි විදිහට ඉන්ස්ට්‍රුමන්ට්ස් එක ගන්න. ඔව්. ඉතින් කාලයක් ගියා. හරි බොහොම ඉවසීමෙන් තමයි මේ විදිහට කොට නගාගත්තේ මල්ලි. බිස්නස් එකක් විදිහට හදාගත්තා. රයිට්. එතකොට අයියේ දැන් බිස්නස් එකක් විදිහට මේක පටන් අරගෙන අද වෙනකොට අයියා මෙහි ෂෝස්, ඉවෙන්ට්ස්, ප්‍රෝග්‍රෑම්ස් 850කට වැඩිය කරලා තියෙනවා. මෙහි විතරක් නෙවෙයි ඕස්ට්‍රේලියාවේ පවා ගිහිල්ලා ෂෝස් කරලා තියෙනවා. දවසක් මට ඇත්තටම කිව්වොත් හම්බුණා එහෙම එයාපෝට් එකට යන ගම. ඔව්. ඉතින් මට තියෙනවා අයියේ පොඩි ප්‍රශ්නයක්. දැන් මියුසික් කර හිටපු මදුෂාන් අයියා ෂේන් එම් වෙලා කොහොමද රියල් එස්ටේට් ඒජන්ට් කෙනෙක් විදිහට එළියට එන්නේ? ඒක ලස්සන කතාවක්. මියුසික් වලින්ම තමයි ෂේන් එම් හැදෙන්නේ. 2018 දී මම මනුකා ඉවෙන්ට් සෙන්ටර් එකේ ලොකු ෆන්ක්ෂන් එකක් ප්ලේ කරනවා. රයිට්. එදා මට හම්බ වෙනවා ජීවන් දෙල්වාලගේ මම ආදරෙන් මතක් කරනවා. මගේ ආදරණීය මිත්‍රයා, ඒ වගේම වර්ක්ස් අධිපති. ඉතින් ජීවන් දැක්කම ආව. මම කොයි ෆන්ක්ෂන් එකකට ගියත් මේ විදිහට ෆුල් ඩ්‍රෙස් කරලා යන්නේ. ඉතින් ජීවන් කිව්වා මේ කැරක්ටර් එක හරියන්නේ මියුසිෂියන් කෙනෙක්ට වඩා රියල් එස්ටේට් ඒජන්ට් කෙනෙක්ට. ඇයි රියල් එස්ටේට් ඒජන්ට් කෙනෙක් විදිහට වැඩ කරන්න ආස නැද්ද කියලා. ඉතින්
ඔය කතාව කාලයත් එක්ක ඇදිලා ගියා. කොහොමාරි එයා තමයි මට ලොකු මේකක් පන්නරයක් උනේ මේක පටන් ගන්න කියලා. ඉතින් කොහොමාරි යාගේ ඉල්ලීම කනක් ඇහෙන්න බැරි තරමට මට කෝල්ස් එනවා හැම සතියෙම. කවද්ද පටන් ගන්න මේක කියලා. ඉතින් කොහොමාරි 2024 ඒ කියන්නේ ගිය අවුරුද්දේ මාර්තු අප්‍රේල් වගේ තමයි මගේ ලයිසන් එක ආවේ මට අතට. එදා ඉඳලා තමයි රියල් එස්ටේට් ඒජන්ට් කෙනෙක් විදිහට ටර්න් උනේ. රයිට්. එතකොට දැන් 2024 එහෙම නැත්නම් පහුගිය අවුරුද්දේ මාර්තු අප්‍රේල් තමයි අයියා පටන් ගත්තේ. දැන් අපි මේ වැඩසටහන දැන් මේ පළවෙනි වැඩසටහන පටන් ගන්නෙ මේ ඔක්තෝබර් වල. මේ වෙද්දි ගෙවල් කීයක් අයියා සෙල් කරලා තියෙනවද? දැනට ගෙවල් 75කට වැඩිය සෙටල් කරලා තියෙනවා. ඇත්තටම ඒක හරි ආදරෙන් කියන්න ඕනේ. අපේ බලන ශ්‍රී ලාංකික ඔයගොල්ලෝ තමයි මේක ඇත්තටම මාව මේ තරමට ගලක් තියෙන්නේ. පළවෙනි මාස 9 ඇතුළත $50 million සේල්ස් මන් සෙටල් කරා. ඒක මටවත් හිතා ගන්න බැරි අචීව්මන්ට් එකක් මේ වගේ මාකට් එකක. ඒක ඇත්තටම මං මෙහෙම කිව්වොත් නිවැරදි. මියුසික් වලදී මට ලැබිච්ච ආදරයක් තියෙනවානේ. මට හැදිච්ච ඔඩියන්ස් එකක් ඉන්නවා. ඒ ආදරේ මම නොහිතපු විදිහට නොපෙරලා මට ලැබුණ රියල් එස්ටේට් ඒජන්ට් කෙනෙක් විදිහට බලාපොරොත්තු වෙච්ච නැති විදිහට. රයිට්. එතකොට අයියේ දැන් අයියා මෙහි ඉන්න ශ්‍රී ලාංකීය කමියුනිටි එකත් එක්ක වැඩ කරනවා. මෙහි ඉන්න අනිත් ජාතීන් වල කමියුනිටිස් එක්කත් වැඩ කරනවා. එතකොට අයියට හිතෙනවද අපේ මෙයාලත් එක්ක එක අය එක්ක සම්බන්ධ වෙනකොට අපි හිතන්න ඕන දේවල් තියෙනවා. අපි කියන්න ඕන දේවල් තියෙනවා. නොකිය යුතු දේවල් තියෙනවා. එතකොට අයියා හිතනවාද එහෙම දේවල් එක්ක අයියට ආපු අභියෝග මොනවා හරි තියෙනවද? එහෙම නැත්නම් අපි හිතමු ක්ලයන්ට් කෙනෙක්ගෙන් හරි අයියට ආපු චැලෙන්ජස් මොනවා හරි තියෙනවද? එහෙම නැත්නම් අයියා හිතනවද නෑ. ඔයා චැලෙන්ජ් එකක් දෙනවා නම් මම කොහොම හරි ඒක කරනවා. අනිවාර්යෙන් ඉතින් මේ නම්බර්ස් එක බලනකොට ඒක වෙලා තියෙන බව අපිට පේනවා. අපිට කියන්න අයියා කොහොමද ඒ වගේ දෙයකට අයියා කොහොමද මූණ දෙන්නේ? මූණ දෙන්නේ කොහොමද කියනකොට මූණ දුන්න විදිය මම කියන්න. තාම හොඳයි. ඇත්තටම කිව්වොත් මල්ලි මියුසිෂියන් කෙනෙක් විතර පටන් ගත්තත් මට ලොකු අභියෝගයක් තිබ්බා. මාව කවුරුත් දන්නේ නැහැ. අර එදා හිටපු ෆැමිලි එක විතර. ඉතින් word of mouth ඒ හැමෝම මම ආදරෙන් මතක් කරනවා. මට මේ වෙද්දි පළවෙනි ෂෝස් 4-5 දුන්නා අය මාව මාර විදිහට ප්‍රොමෝට් කරගෙන ගියා, පුෂ් කරගෙන ගියා. ඉතින් මට ඒක ලොකු හයියක් වුණා. අනිවාර්යයෙන්. සහ මට පොසිටිව්ලි මම දැකපු දෙයක් තමයි මට තිබ්බ ඇඟේ මට මේක කරන්න පුළුවන් කියලා. ඒක තමයි හැම වෙලේම තියෙන ඕනම බිස්නස් එකක් පටන් ගද්දි මට මේක මම කොහොම හරි මොන ප්‍රශ්නාවක් කරනවා කියන එක. ඉතින් එහෙම කරගෙන ඇවිල්ලා මම මේ කතා කරන මියුසික් වලදී මට ආපු ප්‍රශ්න සහ මම ඒක ජය ගත්තේ කොහොමද කියලා. ඊට පස්සේ මම රියල් එස්ටේට් වලට එද්දි මට තිබ්බ දේ තමයි දැන් මියුසික් වලට මට ඔඩියන්ස් එකක් හිටියට මාව කවුරුත් දන්නේ නැහැ රියල් එස්ටේට් ඒජන්ට් කෙනෙක් විදිහට. එකපාර කෙනෙක් මාව කොච්චර ඔඩියන්ස් එකක් හිටියත් කතා කරන්න බෑ මොකද මෙයාට මේක කරන්න පුළුවන්ද කියන එක. ඒකයි. ඉතින් පළවෙනි බිස්නස් එක කරන තැනට වෙනකන් හරි ලොකු මේකක් තිබ්බා. කොහොමද මම මේක කරන්නේ? කවුරු හරි කෙනෙක්ට මේක කරලා පෙන්නන්න ඕනේ ඉස්සරහනේ. පළවෙනි සෝල් බෝඩ් එක තමයි තිබ්බ ලොකුම අභියෝගය. මොකද වෙනත් රටක මොකද මේක ඇවිල්ලා වෙන තලයක තියෙන බිස්නස් එක රියල් එස්ටේට් කියන්නේ. මියුසික් වගේ හාත්පසින්ම වෙනස්. සංගීතය වෙනයි රියල් එස්ටේට් කියන්නේ වෙනයි. ඉතින් ඕක තමයි තිබ්බ ලොකුම දේ. හැබැයි එතනත් මට තිබ්බ කරේජ් එකක් මම මේක කොහොම හරි කරනවා. මම දන්න උපරිම මේවා දාලා රැයක් දවල් මහන්සි වෙලා මට ෆුල් ටයිම් ජොබ් එකකුත් කරන ගමන් තමයි මේක කරේ. මේක කරේ ෆුල් ටයිම් ජොබ් එක මියුසික් සහ රියල් එස්ටේට්. ඉතින් බෑ කියලා දෙයක් නෑ. දැන් කොහොම හරි මම ඒක කරා. තිබ්බ එකම දේ අර තිබ්බ කෝස් එක හරියට කරලා මේ දේවල් ටික හරි පිළිවෙලට කරා මුල ඉඳලම. රයිට්. එතකොට අය දැන් මෙහි නව ශ්‍රීලන්තේ අපි මොකක් හරි ව්‍යාපාරයක් කරනකොට එහෙම නැත්නම් අපි හිතමු අලුතෙන් බිස්නස් එකක් පටන් ගන්නවා. ඔව්. එතකොට මේ බිස්නස් එක අපිට හිතුණට විතරක් ඒක පටන් ගන්න බෑ. ඒකට ස්ටඩි එකක් තියෙන්න ඕන. ඒකට පොඩි රිසර්ච් එකක් තියෙන්න ඕන. ඒ දෙකම තිබුණත් මදි. මෙහි තියෙනවා rules and regulations. එතකොට ඒව ගැන අයියා වෙනම ඉගෙන ගත්තද? එහෙම නැත්නම් අයියා ඒ ටික වෙනම රිසර්ච් එකක් කරලා මේක පටන් ගත්තද නැත්නම් රයිට් මම පටන් ගන්නවා. පටන් අරගෙන යනකොට ඒක බලනවා. එහෙමද නැත්නම් කොහොමද මේ process එක උනේ? ඒක ඇත්තටම ආදරේ මතක් කරනකොට මගේ works team එක ජීවන් ඇතුළු මට මාර සපෝට් එකක් වුණා. මොකද එතන අවුරුදු 12ක 13ක එක්ස්පීරියන්ස් එකක් තියෙන ටීම් එකක්. හරි. එතකොට මට ලොකු මෙන්ටරින් ප්‍රොසෙස් එකක් තිබ්බා. මාව පිටිපස්සේ ඉඳලා. ඒක මට හරි ඊසි වුණා ඒක. ඇත්තටම. ඉතින් හැබැයි බිස්නස් එකක් විදියට
ඕනම දෙයක් පටන් ගද්දී අපිට තියෙනවානේ රිසර්ච් එකකුත් අපි කරා කවුරුත් කරා. ඒතර ඒ ටික මම මුලින්ම කරා. මට ගන්න තියෙන ඇඩ්වයිස් ලීගල් ඇඩ්වයිස්. එතකොට accountants පැත්තෙන් මට ගන්න තියෙන ඒ tax GST මේ හැම දෙයක්ම මම මුලින් ඉඳලා හරි පිළිවෙලට sort out කරගෙන තමයි මේ වැඩේට එන්න උනේ. right. එතකොට අලුතෙන් ව්‍යාපාරයක් පටන් ගන්න කෙනෙක් මේ වැඩසටහන් බලාගෙන ඉන්නවා නම් නිකන් හිතුනට විතරක් බිස්නස් පටන් ගන්න බෑ. ඒ ගැන අධ්‍යයනයක් කරන්න ඕන. ඒ ගැන හොයලා බලන්න ඕන. මොකද අපි ලංකාවේ බිස්නස් එකක් කරනවා කියන එකයි හිතුවොත් හරි මගේ අතේ සල්ලි තියෙනවා මම මේ වගේ වැඩක් පටන් ගන්නවා. පුළුවන්. ඕන තරම් උදව් කරන්න කට්ටිය ඉන්නවා. වෙන රටක තමන්ගේ කියලා දෙයක් පටන් ගන්නකොට ඔය කතාව සම්පූර්ණයෙන්ම වෙනස්. ඉතින් එහෙම වෙනස්කම් පිට මේ තරම් ලොකු බිස්නස් එකක් අයියා පටන් ගත්ත එක සහ මේ කරගෙන යන එක ගැන අපිට ආඩම්බරයි. ඉතින් ඊළඟ ප්‍රශ්නෙට මම එනවා අයියා. දැන් අයියා කිව්වා ජොබ්ස් දෙකක් මියුසික් කරා තව ෆුල් ටයිම් ජොබ් එකක් කරා රියල් ස්ටේට් වලටත් එනවා. එතකොට මේ ඔක්කොටම කොහොමද අයියා වෙලාව හොයාගන්නේ? දැන් ආරම්භයේදී අයියා කිව්වා හොඳ හස්බන්ඩ් කෙනෙක්, හොඳ ෆාදර් කෙනෙක්. එතකොට ෆැමිලි එකට අයියාගේ මේ ටයිම් එක කොහොමද අයියා ඒක මැනේජ් කරගන්නේ? මොකද ජොබ්ස් 3ක් කරනවා කියන්නේ නව ශ්‍රීලන්තේ වෙලාව යනවා. සහන යනවා. හිතා ගන්න බැරි විදිහට වෙලාව යනවා. එතකොට ඒක කොහොමද අයියා මැනේජ් කරගන්නේ? මේක මෙහෙමකුත් නිවැරදි මල්ලි. අපි හැමෝටම තියෙන පැය 24නේ. මටත් තියෙන මේ පැය 24ම තමයි. ඉතින් මම ඒක යූස් කරපු විදිහක් තියෙනවා. මුලින් අර අපි කියන්නේ චුට්ටක් කට්ට කාලා කොට දා ගන්න ඕන කියලා. හරි. අනිවාර්යයෙන්. නිදියන් හිටියොත් අර මේ දිගටම නිදාගෙන ඉන්න හාසියෙන් ඕන කාලේ කියන්නේ කතාව තමයි මමත් ඇප්ලයි කරේ. ගොඩක් අය නිදි වෙලාවේ තමයි මම නැගිටින්නේ. පාන්දර 4ට තමයි මම නැගිටින්නේ. මගේ ෆුල් ටයිම් ජොබ් එක මම ඒ වෙලාවේ කරේ. ෆුල් ටයිම් ජොබ් එක ඉවර වෙනවා දවල් 12ක වෙද්දි. ඊට පස්සේ මේ බ්ලේසර් එක මේ විදිහම දාගත්තට පස්සේ එතෙන් ඉඳලා ෆුල් ටයිම් ජොබ් එකෙන් එළියට එන මම රියල් එස්ටේට් ඒජන්ට්. මොකද පාන්දර වයිෆුයි පොඩි එක්කෙනා ඔක්කොම ඒගොල්ලෝ චයිල්ඩ් කෙයාර් වයිෆ් වැඩට ගිහපුවාම කවුරුත් ගෙදර නැහැ. හැබැයි ඒගොල්ලෝ ගෙදර එනලාට මම රියල් එස්ටේට් ජොබ් එක කරලා ගෙදර එනවා. එතනින් එහාට මම තාත්තා කෙනෙක්, හස්බන්ඩ් කෙනෙක්, ඒගොල්ලොන්ගත් බැලන්ස්, එළිය ජොබ් එකත් බැලන්ස්, මේකත් බැලන්ස්, වීකෙන්ඩ් එකේ ෂෝ එකකුත් ප්ලේ කරලා එනවා. හැම දෙයකම අපි ටයිම් එක මැනේජ් කරගත්තොත් කරන්න පුළුවන්. ඒක හරි. එතකොට මම මේ අයියගේ උද්දේටම මම තව දෙයක් එකතු කරන්නම්. ජීවිතේ අයියා කිව්වා වගේ අපි හැමෝටම තියෙන පැය 24. එතකොට මේ පැය 24 හරියට මැනේජ් කරගත්තොත් තමයි අයියා වගේ මේ හැම දෙයක්මත් කරලා තමන්ගේ ජීවිතේ තමන්ට කියලා වෙලාවකුත් තියාගන්න පුළුවන්. එතකොට හරි දැන් අයියේ අපි මේ හිතාගෙන හිටපුවට වඩා ගොඩක් දේවල් අපි මෙතනදී කතා කරා. එතකොට තව ප්‍රශ්නයක් තියෙනවා මට අයියගෙන් අහන්න. දැන් මේ බිස්නස් එක ඇතුළත අයියා මියුසිෂියන් කෙනෙක් විදිහට රියල් ස්ටේට් ඒජන්ට් කෙනෙක් විදිහට මේ හදාගත්ත කැපිටල් එක ඇතුලේ අයියාගේ ලොකු එහෙම නැත්නම් බිග් ප්ලෑන් එක මොකද්ද? බිග් ප්ලෑන් එක කියන කලින් කියනකොට මල්ලි කොච්චර උඩට ගියත් මේ රියල් ස්ටේට් වලින් කොච්චර මුදල් හම්බ කරත් පැෂන් එක ජීවිතේට අමතක කරන්න බෑ. මොකද මියුසික් වලින් තමයි මාව වෙනස් කරේ, මාව හැදුවේ. ඒ නිසා ඒක නවත්තන්න නෑ මම කොච්චර උඩට ගියත්. මොකද මට වීකෙන්ඩ් එකේ පාටි එකක් ප්ලේ කරේ නැත්තම් ශ්‍රී ලාංකික ඔයගොල්ලෝ හම්බුනේ නැත්තම් වීකෙන්ඩ් එකේදී මට හරි හරි අමාරුයි වගේ. ඉතින් ඒ නිසා කොච්චර උඩට ගියත් ඒක අනිවාර්යෙන් කරන් යනවා. මොන ප්ලෑන්ස් තිබ්බත් බිස්නස් එක ගැන ප්ලෑන්ස් කතා කරද්දී මගේ බිස්නස් එක ආදරෙන් මතක් කරන්න ඕනේ වර්ක්ස් රියල් එස්ටේට් තමයි මම වැඩ කරන ආයතනේ. ඉතින් අපි පටන් ගත්තේ ඕක්ලන්ඩ් වලින්. ඒක මතක් කරන්න ඕනේ මේක ශ්‍රී ලාංකික කම්පැනි එකක්. හරි. ෆස්ට් ශ්‍රී ලාංකික කම්පැනි එක මෙහි ඕපන් කරපු රියල් එස්ටේට් සම්බන්ධව. එතකොට අපි අද වෙද්දී වෙලින්ටන් ඕපන් කරලා තියෙනවා, ක්‍රයිස්ට් චර්ච් ඕපන් කරලා තියෙනවා, සහ අපි ඕස්ට්‍රේලියාවට යන්න බලාපොරොත්තුවක් තියෙනවා. රටවල් කීපයකට යන්න ලොකු බලාපොරොත්තු කීපයක් තියෙනවා අනාගතෙත් එක්ක. ඕක තමයි බිග් ප්ලෑන් එක. පොඩි විරාමයකට ගිහින් එන්න. නව ශ්‍රීලන්තයේ සිටින ඔබ තාමත් ඔබේ ජීවිතයේ විශේෂ අවස්ථාවන් රූගත කරන්නේ, ඡායාරූපගත කරන්නේ ජංගම දුරකථනයෙන්ද? වසර ගණනාවක පළපුරුද්ද සමගින් ආකර්ශනීයව හා විශ්වාසවන්තව සාධාරණ මුදලකට නෙක්ස් ලෙවල් සේවාවක් ලබා ගැනීමට ඔබත් කැමතිද? වීඩියෝග්‍රැෆි, ෆොටෝග්‍රැෆි, වීඩියෝ කමර්ෂල්, සෝෂල් මීඩියා පෝස්ට් ඇතුළු බොහෝ සේවාවන් එකම තැනකින් කර ගැනීමට දැන්ම අමතන්න. ක්ලික් ප්‍රොඩක්ෂන් 022 3921 099. හරි අපි ආපහු වැඩසටහනත් එක්ක තමයි එකතු වෙලා ඉන්නේ. එතකොට අයියේ දැන් අපි කතා කරමු අයියාගේ මේ බිස්නස් දෙකෙන්ම මොනවද අයියා දෙන සර්විසස් එහෙම නැත්නම් අපේ කමියුනිටි එකට කරන සේවාවන් මොනවද? අපි මියුසික් පැත්ත ගැන ඉස්සෙල්ලාම කතා කරොත්
ඕනම ඉවෙන්ට් එකක් ඔයගොල්ලන්ට තියෙන බර්ත්ඩේ ෆන්ක්ෂන් එකක් වෙන්න පුළුවන්, get together එකක් වෙන්න පුළුවන්. ඕන ඉවෙන්ට් එකකට එන්ටර්ටේනර් කෙනෙක් විදිහට, මියුසිෂියන් කෙනෙක් විදිහට, සිංගර් කෙනෙක් විදිහට මාව ජොයින් කරගන්න පුළුවන්. Yeah, that's number one. එතකොට අපි රියල් ස්ටේට් පැත්තෙන් කතා කරොත් අය කොහොමද? රියල් ස්ටේට් පැත්තෙන් කතා කරොත් මල්ලි අපි හැමෝටම තියෙන ලොකුම හීනයක් තමයි නිව්සීලන්ත වලට ඇවිල්ලා. මේ නිව්සීලන්ත වෙනම රටක ජීවත් වෙද්දී අපිටම කියලා ගයක් ගන්න එක. අල්ටිමේට් ගෝල්. ඉතින් ඒ හීනට තව කන්න තමයි මම ඉන්නේ. ගයක් ගන්න නැත්තම් ගයක් අරගත්ත කෙනෙක් ඔයා වගේ වෙන්න පුළුවන්. විකුණන්න දවසට කෝල් එකක් දෙන්න ඕනෙත් මට. ඒ වගේම තමයි ගයක් අරගෙන විතරක් හරියන්නේ නැහැ. අපි ඊට පස්සේ grow වෙන්න ඕනේ. එතනින් එහාට investment property එකක් ගන්න කොහමද? ඒක කොහොමද plan කරන්නේ? ඒ විතරනේ අපේ works එක ගත්තොත් අපිට තියෙනවා Airbnb, renting, ඕන property සම්බන්ධ ඕන දෙයකට contact කරන්න පුළුවන් මාව. ඔය ඉතින් ඕනම දෙයකට හිතයිෂී විදිහට හරි සුහද විදිහට වැඩ කරගන්න ඕන නම් මෙයා තමයි පුද්ගලයා. ඉතින් තව ප්‍රශ්නයක් තියෙනවා. මේක තමයි ඇත්තටම අපේ මේ වැඩසටහන ආරම්භ කරන්න අපේ ක්ලික් ප්‍රොඩක්ෂන් එකේ අපේ ධනේෂ් අයගේ අයිඩියා එක උනේ. මෙහි ඇවිල්ලා ඉන්නවා ලොකු ගොඩාක් පිරිසක් ඉන්නවා සහ අපි අයලා ආපු කාලෙට වැඩිය මම හිතන්නේ දැන් වැඩි පිරිසක් ලංකාවෙන් මයිග්‍රේට් වෙලා නිව්සීලන්ත වලට ඇවිල්ලා ඉන්නවා. අලුතෙන් බිස්නස් එකක් පටන් ගන්න කෙනෙකුට අයියට දෙන්න තියෙන හොඳම උපදේශ මොකක්ද? දෙන්න තියෙන හොඳම උපදේශය කිව්වොත් මල්ලි වැඩක් පටන් ගද්දි මෙහි අරවා එක කලින් කිව්වා ලංකාවේ මයින්ඩ්සෙට් එකෙන් අපිට මෙහි බිස්නස් එකක් කරන්න බෑ. එතකොට මෙහි rules and regulations වෙනස්. ඒකට law එකක් තියෙනවා. law එක ගැන දන්නේ නැත්නම් ඔයාලට පුළුවන් solicitor කෙනෙක්ට pay කරලා law සම්බන්ධව advice ගන්න. අපි accounts ගැන දන්නේ නැත්නම් GST ගැන tax purposes ගැන වෙනම accountants ලා ඉන්නවා. අපේ community එකේ සෑහෙන මම ඔය කියපු solicitors ලා accountants ලා ඉන්නවා. සුහදශීලව සේවාවන් ලබා ගන්න පුළුවන්. ඉතින් ඒකට වියදමක් යයි. ඒක ගැන හිතන්න එපා. මුලින් ඉඳලා කරන දේ හරියට කරන්න ඕනේ. මොකද ඔයා පටන් ගන්නේ පොඩි වැඩ වෙන්න පුළුවන්. හැබැයි ඔයා දන්නේත් නැතින්න පුළුවන් කවදා හරි ඔයාගේ business එක end up වෙන්නේ මුළු nation එකටම serve කරන්න වෙන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි සමහරකට world wide යන business එකක් වෙන්නත් පුළුවන්. හැබැයි පටන් ගන්න තැන හරියට පටන් ගත්තේ නැත්නම් වැඩක් නෑ අපි කොච්චර උඩට ගියත්. ඒ නිසා කරන දේ හරියට කරන්න. අනිත් එක මේකත් කියන්න ඕනේ time management. අනිවාර්යයෙන්. අපි ගොඩක් ශ්‍රී ලංකන්ස්ලාට තියෙන mistake එකක් තමයි අපි time එකට වැඩ කරන්න දන්නේ නැහැ. මොකද අපි organize නැති නිසා. සමහර අය මම දන්නවා මේක වань ගොඩක් අය organize. හැබැයි ඔයා business එකක් පටන් ගද්දී ඒක අනිවාර්යයෙන්ම plan කරන්න ඕනේ. ඔයාගේ schedule එක මොකක්ද අද schedule එක කොහොමද බලලා plan කරන්න ඕනේ. මම මෙතෙන්ද අතනට යන්න මේ customer ගාවට යන්න කොච්චර ලවක් යනවද? 9:30 නම් should be 9:30. හරියට 9:32. හරියටම හරි. ඒක plan කරන්න ඕනේ. ඒක තමයි number 1 last advice එක. අපි කොච්චර earn කරත් කොච්චර business එක grow කරත් වැඩක් නැහැ. Tamanට කියලා වෙලාවක් ඔයා single කෙනෙක් නම් Tamanට කියලා වෙලාවක් හදාගන්න. ඔයා family කෙනෙක් නම් අනිවාර්යයෙන්ම හදාගන්න family එකට time එක. ඔය ටික තියෙනවා නම් ඕනම business එක කරන්න පුළුවන්. අනිවාර්යයෙන්ම. හරි. අපි මේ වැඩසටහනේ අන්තිම කොටසට ඇවිල්ලා ඉන්නේ. එතකොට අපි ඉස්සෙල්ලා කතා කරපු මේ services ලබා ගන්න කොහොමද අයව contact කරගන්නේ? මාව ලේසියෙන්ම contact කරගන්න පුළුවන්. මට call එකක් දෙන්න 021 0737382 කියන නම්බර් එකට call එකක් දෙන්න පුළුවන්. ඒ වගේම මගේ social media ගැන මතක් කරොත් මාව Instagram, Facebook කරා බුද්ධික මදුෂාන් කියන එකෙන් මගේ personal Facebook එකෙන් contact කරගන්න පුළුවන්. වගේම Shane name real estate කියලා ඔයා Google කරොත් එතකොට එහෙම නැත්නම් ඔයාගේ Facebook එකේ ගිහිල්ලා Shane name real estate කියලා ගැහුවත් page එක එනවා. Instagram ගිහිල්ලා ගැහුවත් එනවා. Lastly, musician කෙනෙක් විතර මාව search කරන්න ඕන නම් SLN මදුෂාන් කියලා YouTube එකට ගිහලා search කරොත් මම හිතන්නේ subscribers ලා 70000ක් ඉන්න ලොකු page එකක් තියෙනවා. හොඳයි. ඉතින් අපි මේ හැම page එකකම links ඔක්කොම අපේ වැඩසටහනත් එක්කම අපි ඒවා ඔයාලට දෙන්නම්. එතකොට පහසුවෙන්ම අපි මදුෂාන් අයව contact කරගන්න පුළුවන්. දැන් අයියේ වැඩසටහන ඉවරයි. Yes. දැන් මම මේ මගේ හදවතින් එන ප්‍රශ්නේ අහන්නේ. මේ පළවෙනි වැඩසටහන. මොකද අයියට හිතෙන්නේ මේ වැඩේ ගැන? මේ වැඩේ ගැන කියන කලින් මේ වැඩේ behind the scene ඉන්න පුද්ගලයා මතක් කරන්න ඕනේ ධනේෂ් මගේ ආත්මමිත්‍රයා 2019 ඉඳලා මාව දන්නවා. ඉතින් මේ එයා වැඩක් කරොත් මම දැකපු එකම දෙයක් තමයි හරි ඉවසීමෙන් බිස්නස් එකක් අද තියෙන මොන දෙයක් ඉවසීමෙන් දෙයක් කරගෙන ඇවිල්ලා ඒක ප්‍රගුණ කරලා අපිට කරලා පෙන්නලා තියෙනවා. වැඩක් කරනවා නම් මේ ස්ටෑන්ඩඩ් එකකට කරන්න ඕනේ මචං කියලා. ඉතින් ධනේෂ් මේ වැඩේ කරනවා කොහොම මට කෝල් එක ආපු ගමන් මම දෙපාරක් හිතුවේ නෑ. ධනේෂ් ඊගාවට කිව්වා මේ ප්‍රෝග්‍රෑම් එක කරන්න තව ලස්සන චරිතයකුත් ඉන්නවා අපිත් එක්ක. කවුද කියලා ඇහුවාම තාරක ගුණරත්න කිව්වා. මේ මල්ලියත් ආදරණීය මිත්‍රයා එයාවත් මතක් කරනවා. මේ දෙන්නම මේ ප්‍රෝග්‍රෑම් එකේ ඉන්නවා කිව්වම අහන්න දෙයක් නෑ.
හැබැයි ඒ වගේම මේ ප්‍රෝග්‍රෑම් එකේ මොකද්ද වෙන්නේ කියලා ඇහුවාම එතන තමයි මම ගොඩක්ම කනෙක්ට් වෙච්ච තැන. කොහොමද කෙනෙක්ට උපදෙසක් දීලා මේ ප්‍රෝග්‍රෑම් එක බලන එක්කෙනෙක් හරි මේකෙන් දෙයක් ගන්නවා නම් ඒක තමයි අපෙත් ඒ වගේම මෙතන ප්‍රෝග්‍රෑම් එකේ ඉන්න හැමෝගෙම ටාගට් එක ගෝල් එක. ඉතින් මම හිතනවා මේක ලස්සන වැඩසටහනක් සුන්දර වැඩසටහනක් හැමෝටම මේකෙන් දෙයක් ගන්න පුළුවන් මේ මල්ලි මම හිතනවා thank you මට ඉන්වයිට් කරාට අනිවාර්යෙන්ම සාමේ වැඩිට අනිවාර්යෙන්ම හදවතින්ම සුබ පතනවා ඔයගොල්ලන්ට බොහොම ස්තුතියි ඉතින් ක්ලික් ප්‍රොඩක්ෂන් එකේ අපි පටන් ගත්ත අපේ බි ස්ටෝරීස් අපේ ව්‍යාපාර ගැන ලොකුවට කතා කරන වැඩසටහන ඔන්න මේ විදිහට අපි ඉවර කරන්න තමයි දැන් මේ ලෑස්තිලා ඉන්නේ ඉතින් අපේ මදුෂාන් අයියගේ ෂේන් එම් අපේ ආදරණීය සහෘදයාගේ ව්‍යාපාර ගැන අපි කතා කරා ගමන කතා කරා ආරම්භය කතා කරා අභියෝග සහ ජයග්‍රහණ මේ සියල්ලම අපි කතා කරා ඉතින් මං හිතනවා මේ වැඩසටහන බලන අයිය කිව්ව කතාව මං අනිවාර්යයෙන්ම එකගයි එක්කෙනෙක් හරි මේකෙන් දෙයක් ගන්නවා නම් ඒක තමයි අපේ අල්ටිමේට් ගෝල් එක වෙන්නේ. ඉතින් සියලුම දෙනාට මම ආරාධනා කරනවා අපේ YouTube එක තියෙනවා අපේ Facebook එක තියෙනවා මේ දේවල් subscribe කරලා තියාගන්න. ඉස්සරහට වැඩ ගොඩාක් එනවා මේ වගේ interesting නවසීලන්තයේ ඇතුළත ශ්‍රී ලාංකීය community එකට ලොකු වැඩ කරන ලොකු මිනිස්සු ගොඩක් ඉන්නවා. පොඩි මිනිස්සු ගොඩක් ඉන්නවා. කිසිම ભેදයක් නෑ. හැම දේ ගැනම අපි ලොකුවට කතා කරන්න තමයි මේ platform එක හදලා තියෙන්නේ. ඉතින් බොහොම ස්තුතියි මේ වැඩසටහනට ආවට. නැවතත් දවසක මේ වගේ ප්‍රෝග්‍රෑම් එකකින් හම්බ වෙනකන් අපි යනවා එහෙනම්. ජය වේවා. ජය වේවා. ආයිබෝවන්.